ඔයගොල්ලන් සියලු දෙනාම මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ වෙබ්සයිට් එකක් ගැන vocal remove කරගන්න පුළුවන්. ඒ කියන්නේ background music එකක් එක්ක මොකක් හරි අපි කියන දෙයක් නැත්තම් ඔය සින්දුවක තියෙන මේ vocal එකක් ගන්න කොහොමද කියලා එක තමයි මම අද කියලා දෙන්න යන්නේ. මේකට බොහොම ලේසියට පාවිච්චි කරන්න පුළුවන් software වර්ග කීපයක්ම තියෙනවා. adobe සමාගමෙන් සහ audacity කියලා තව එකක් තියෙනවා මේ free දෙන. නමුත් මම අද ඔයගන්ට කියන්නේ වෙබ්සයිට් එකක් ගැන. ඒ හින්දා අපි මුලින්ම වෙබ් බ්‍රවුසර් එකට ගිහින් හොඳයි. මුලින්ම ඔයගොල්ලන් Google එකට ගිහිල්ලා ඊට පස්සේ ඒකේ සර්ච් කරගන්න vocal remover කියලා වෙබ්සයිට් එක. මෙන්න vocal remover කියලා සර්ච් කරගත්තාන් පස්සේ ඔයගන්ට එන vocalremover.org කියලා වෙබ්සයිට් එක. මේක තමයි අපේ වෙබ්සයිට් එක. මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී දෙන වෙබ්සයිට් එකක්. කියන්නේ මේ සර්විස් එක ඔයගන්ට පල්ලිහට ගියම තව වෙබ්සයිට් නම් බලා ගන්න පුළුවන්. සමහර ඒවා paid service තියෙන්නේ. මේ .org domain වල ගොඩක් තියෙන අර ෆ්‍රී දෙන වෙබ්සයිට් වල තමයි ඉඳලා අපිට මේ ෆ්‍රී සර්විස් එකක් ගන්න පුළුවන් මේකට ගිහිල්ලා. හොඳයි. මේ මෙන්න මේක තමයි වෙබ්සයිට් එක ඉන්ටර්ෆේස් එක. බොහොම සිම්පල් ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ. ඔයගන්ට තියෙනවා මෙතන vocal removal and isolation, separate voice from music out of the song free with the powerful AI algorithm. කියන්නේ මේක ඒ artificial intelligence එකකින් තමයි මේක මේ මියුසික් එකයි vocals එකයි දෙක වෙන් කරන්නේ. අපි මෙතන එකක් try කරලා බලමු. දැනට මම ළඟ තියෙනවා මම මෙතන browse my file ගිහිල්ලා මම audio file එකක් open කරගන්නවා. මම මෙන්න මේ audio file එක open කරගන්නවා. පාර එතනින් upload file කියලා ගන්නවා. එතකොට මේක 100%ක් upload වෙනකන් අපිට ඉන්න වෙනවා ටික වෙලාවක්. ඊට පස්සේ අපේ audio file එක encode වෙන ගමන් තියෙන්නේ. ඒකේ process එකත් අපිට ඉක්මනට ඒක බලා ගන්න පුළුවන් වුණා. හොඳයි. දැන් ඔන්න අපිට අවිලා තියෙන්නේ audio එකයි music එකයි දෙකම මේ වෙන් කරලා. ඔයගන්ට මෙතනින් ඕන දෙකම එකට play කරලා බලන්න පුළුවන්. මේ මෙතනින් තමයි මේක sound එක අඩු වැඩි කරන්න තියෙන්නේ. අපි ඕන music එක මුලින් play කරලා බලමු. කතා කරන තැන්වල මියුසික් එක නැතුව තමයි යන්නේ. ඊට පස්සේ අපි vocals එකත් එක ගත්තොත් you are going to experience some kind of struggle. එතකොට ඔයගන්ට ඇහෙනවා background music එකත් එක්ක ඒ vocals එකත් play වෙනවා. අපිට මෙතනින් ගන්න පුළුවන් එතකොට music vocals පාර music plus vocals. ඒ කියන්නේ අපි දාපු audio track එකම ආයෙ අපිට ගන්න පුළුවන්. නැත්නම් අපිට vocal එක විතරක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි කතා කරන මේ ස්පීකර් කතා කරන දේ ගන්න පුළුවන්. නැත්නම් අපිට මේ background music එක විතරක් ගන්න පුළුවන්. මට ඕන දැන් මේ vocals එක නිසා මට මෙතන vocals කියන තැන ක්ලික් කරනවා. ක්ලික් කරායින් පස්සේ ඔයගොල්ලන්ට මේක ඔයගොල්ලන් තියෙන මොකක් හරි download එකකින් මේක download කරන්න පුළුවන්. මෙතන මම Firefox default එක තමයි මේ පාවිච්චි කරන්නේ. ඉතින් මට මෙතනින් save file දීලා මම මේක download කරගන්නවා. ඊට පස්සේ ඔන්න මේ අපේ පළවෙනි ඒ කියන්නේ අපේ ෆයිල් එක පෙන්නනවා download වෙච්ච. මෙතන අකට තියෙනවා VOC ALC කියලා vocals කියලා තියෙනවා අකට. මම මේක play කරලා බලනවා දැන්. You are going to experience some kind of pain. You are going to experience some kind of struggle. ඔයගොල්ලන්ට තේරෙනවා දැන් එතකොට ඒකේ background music එක create you. මම එතකොට ඔයගොල්ලන්ට මම අප්ලෝඩ් කර ෆයිල් එක දාලා පෙන්නන්න කොහොමද ඒක play වෙන්නේ කියලා. මෙන්න මේක තමයි මම අප්ලෝඩ් කරපු ෆයිල් එක. You are going to experience some kind of pain to push through him. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති දැන් එතකොට ඒ ෆයිල් එකයි අපි මේ සයිට් එකට දාලා ගත්ත ෆයිල් එකයි අතර වෙනස මොකක්ද කියලා. එතකොට vocals එක remove කරලා අපිට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඕන නම් ඔයාගේ සින්දුවක මොකක් හරි පිච් එකක් එහෙම ඒ කියන්නේ සින්දුවක් කියන එකේ ඉන්න ඒ වගේ මියුසික් පැඩ වලට ඔයගොල්ලන්ට පුළුවන් ඒකේ යන background music එක අරගෙන ඔයගොල්ලන්ගේ කටහඬ දාලා තිබ්බ සින්දුවක් හදන්න. එයාගේ දෙයකට මේක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් වීඩියෝ එඩිටින් කරන අයට ගොඩක් මේක මම හිතන්නේ ගොඩක් ලේසි වෙයි. මේකගේ එකක් පාවිච්චි කරන එක සාමාන්‍ය අර audacity එතකොට adobe වල software පාවිච්චි කරන දන්නේ නැති කෙනෙක්ට උනත් බොහොම ලේසි වෙබ්සයිට් එකක් මේක.
ගන්ටි කියල බලන්න මේක ෆ්‍රී සර්විසයක් අනිත්තක මේක තමයි හොඳම කමදීන මේක මේගේ සවිස්ය පාචන අපි තවත් වීඩියෙන් හමුව එන හදරකින් එන්න